ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා. ඕගොල්ලෝ සිළු දෙනාම අද මම ඕගොල්ලොත් එක්ක කතා කරන්න යන ඉතාමත්ම වැදගත් වෙන කාරණයක්. ඒ තමයි මෙඩිටේරියන් කුසින් සම්බන්ධව කෙටි විස්තරයක් කතා කරන්න යනවා. මේ ප්‍රශ්නය ගොඩක් දෙනෙක් මගෙන් අහුවා. චෙෆ් මොකක්ද මෙඩිටේරියන් කුසින් කියන්නේ? මෙඩිටේරියන් අයිටම්ස් මොනවද? මෙඩිටේරියන් ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද? ඒ වගේ ප්‍රශ්න කිහිපයක් අහපු නිසා තමයි මේ වගේ කාරණා තෝරගත්තේ. ඒ නිසා ඔයා ප්‍රොෆෙෂනල් චෙෆ් කෙනෙක් විදිහට ඔයා අනිවාර්යයෙන්ම මේ දේවල් දැනගත යුතුමයි. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ ඉවරනකම් බලන්න කියලා මම ඔයගොල්ලන්ගේ රික්වෙස්ට් එකක් කරනවා. චෙෆ්ලට එඩියුකේට් කරන ලංකාවේ එකම YouTube channel එක තමයි චෙෆ් ස්ටයිල් YouTube channel එක. ඒ නිසා ඔයා ප්‍රොෆෙෂනල් චෙෆ් කෙනෙක් වෙන්න කැමති නම් ඔයාට තියෙන දැම්මම රතු පාට බටන් එකක් තියෙනවා, ක්ලික් කරන්න. ඒ කියන්නේ subscribe බටන් එක ක්ලික් කරලා පොඩි සහායයක් දෙන්න. ඔයා චෙෆ් කෙනෙක් විදිහට ඉගෙනගත යුතු කරුණු කාරණා ගොඩක් කතා කරනවා මේ YouTube channel එක හරහා. වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි දැනුම් දීමක් කරන්න තියෙනවා. ඒ තමයි මට රුමේනියා වලට වේකන්සි එකක් ඇවිල්ලා තියෙනවා. කුක් වලට, කිචන් හෙල්පර් වලට, හවුස්කීපින්, ඩිස්වොෂර් ඒ වගේ පොසිෂන් වලට වේකන්සි එකක් ඇවිල්ලා තියෙනවා. කවුරු හරි ඇප්ලයි කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් CV එකක් ඇවිල්ලා තියන්න. සාමාන්‍ය රුමේනියා වගේ රටකට යනවා නම් මේ වෙද්දි රුපියල් 13,500ක් විතර වගේ මුදලක් ඕගොල්ලන්ට වැය වෙනවා. ඕගොල්ලන්ගේ මුදල් අය කරන්නේ ඕගොල්ලන්ගේ වීසා එක ආවට පස්සේ තමයි අනිවාර්යයෙන්ම මුදල් අය කරන්නේ. කුක් වගේ පොසිෂන් එකට, ඒ කියන්නේ චෙෆ් වගේ පොසිෂන් එකට ඔයා යනවා නම් මම අනිවාර්යයෙන්ම අවුරුදු 3.5ක විතරවත් එක්ස්පීරියන්ස් එකක් බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලන්ට අවුරුදු 3.5ක විතර වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඇප්ලයි කරන්න. 13,500ක් විතර වගේ මුදලක් වැය වෙනවා. මම අර කලින් කිව්වා වගේ වීසා එක ආවට පස්සේ තමයි ඕගොල්ලන්ගේ මුදල් අය කරගන්නේ. ඒක තමයි පොඩි දැනුම් දීම. අපි ඉස්සල්ලාම කතා කරමු මොකද්ද මේ මෙඩිටේරියන් කියන්නේ කියලා. මෙඩිටේරියන් කියලා කියන්නේ ලෝකේ හරි මැද්දේ තියෙන රටවල් වල හදන කෑම තමයි මේ මෙඩිටේරියන් කුසින් කියලා ගණන් ගන්න. ලෝකේ හරි මැද්දේ තියෙන රටවල් විදිහට ගත්තොත් රටවල් 21ක් විතර වගේ තියෙනවා. ෆ්‍රෙන්ච්, ඉතාලි, සිරියා, තුර්කිෂ්, මොරොක්කෝ, ලිබියා, ඊශ්‍රායල්, සයිප්‍රස්, මල්ටා ඒ වගේ රටවල් තමයි සාමාන්‍ය මේ මෙඩිටේරියන් රටවල් විදිහට ගණන් ගන්නේ. මධ්‍යධාරණීය මුහුද අවට තියෙන රටවල් තමයි මේ මෙඩිටේරියන් රටවල් හැටියට ගණන් ගන්නේ ප්‍රධාන වශයෙන්. මම අර කලින් කිව්වා වගේ රටවල් 21ක් විතර වගේ සාමාන්‍ය ප්‍රමාණයක් තියෙනවා. බොහෝ දුරට මෙඩිටේරියන් කුසින් වලත් යූස් කරන්නේ මේ කොන්ටිනෙන්ටල් කුසින් වලින් එන මද සෝස් වර්ග පහ තමයි බොහෝ දුරට යූස් කරන්නේ. මද සෝස් ගැන පහ සම්බන්ධ වෙන වීඩියෝක් කරලා තියෙනවා. ඔය අනිවාර්යයෙන්ම චෙෆ් කෙනෙක් විදිහට මද සෝස් සම්බන්ධව දැනගන්න ඕන. අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ ගිහලා බලන්න. චෙෆ් කෙනෙක් විදිහට ඉතාමත් වැදගත් වෙයි. මෙඩිටේරියන් කුසින් සම්බන්ධව මගේ වෙබ්සයිට් එකේ වෙනම ආටිකල් එකක් පළ කරලා තියෙනවා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් www.chefstylcm.com කියන වෙබ්සයිට් එකට ගියොත් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඒ සම්බන්ධව කියවලා ඒකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒකත් ගිහලා බලන්න. මේ වීඩියෝ එකෙත් ඕගොල්ලන්ට ගොඩක් දේවල් කතා කරන්න යනවා. මෙඩිටේරියන් කුසින් වල ෆේමස් ඩිෂ් විදිහට ගත්තොත් ග්‍රීක් සැලඩ්, තබූලා, හමූස්, ෆලාෆිල්, ඔර්සෝ සැලඩ්, ඊට පස්සේ මොසාකා, රැටටූලි, බබා ගනෝෂ්, කුස්කුස්, පාස්තා සැලඩ්, ඩොර්මාස් ඒ වගේ දේවල් තමයි සාමාන්‍ය මෙඩිටේරියන් කුසින් වලින් ගොඩක් ජනප්‍රිය අපි අතර. මෙඩිටේරියන් කුසින් වලින් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට ගණන් ගත්තොත් ඔලිව්, යෝගර්ට්, චික්පී, ලැන්ටිල් සහ පනීර් ඒ වගේ දේවල් තමයි සාමාන්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට බොහෝ දුරට රෙසිපීස් වලට යූස් කරන්නේ. ඒ වගේ දේවල් තමයි සාමාන්‍ය මෙඩිටේරියන් කුසින් සම්බන්ධව කතා කරන්න තියෙන්නේ. කෙටි වීඩියෝ එකක් වුණත් ඕගොල්ලන්ට ගොඩක් දේවල් ඉගෙන ගන්න තිබ්බ වීඩියෝක් තමයි මේ වීඩියෝ එක. මගේ ඊළඟ වීඩියෝ එක මොකද්ද කරන්න ඕනේ කියලා මම ඕගොල්ලන්ට ඔප්ෂන් තුනක් ලබා දෙන්නම්. පළවෙනිම ඔප්ෂන් එක තමයි කිචන් සේෆ්ටි සම්බන්ධව දැනන්න කැමති නම් අංක 1 කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. ඊට පස්සේ චයිනීස් කුසින් සම්බන්ධව දැනගන්න කැමති නම් අංක 2 කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. තුන්වෙනි ඔප්ෂන් එක විදිහට ඔයා පේස්ටි එක වගේ ඉන්ටර්විව් යනවා නම් කොහොමද ෆුඩ් ට්‍රයිල් එකක් දෙන්නේ කියලා දැනගන්න කැමති නම් අංක 3 කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න පුළුවන්. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිලෙන්නම්. මම චෙෆ් මිලාන්.